මේක මගේ ගේ ඉස්සරහ පුංචි මිදුල. ඉතින් මං අද පෙන්නන්නම් මේ මම අවුරුදු 7කට විතර උඩදී ගියා වියට්නාම්. වියට්නාම් ගියාම එහෙ අපි ගමකට එක්කන් ගිහිල්ලා එතන ටුවර් එකක් ගියේ. එතන වරක ගහකින් කඩලා ඒ වෙලෙම වරක කන්න දුන්නා. හරි රහයි. චූටි ගස්වල වරක පිරීලා. ඉතින් මම ඒ වරකවල ඇට දෙක තුනක් අරගෙන මේ කොස්සට හෑන්ඩ් බෑග් එකේ දාගත්තා. දාලා ගෙනල්ලා මෙන්න මෙතන හිටෙව්වා. දැන් එයා බලන්න ලොකු වෙලා පළවෙනි සැරේට එයා අද පීදිලා. ඉතින් ලොකු ගෙඩි දෙකක් ඇවිල්ලා තියෙනවා මං පෙන්නන්න. එයා වියට්නාමෙන් ආවේ. ඔය ලොකු ගෙඩි දෙකක් තියෙනවා. තවත් ගෙඩි තියෙනවා මේ පුංචි පුංචි ඒවත්. ඒ වුණාට පළවෙනි වතාවට තමයි මෙහෙම එයා ලොකු ගෙඩි දෙකක් අපිට ගහ පීදිලා පෙන්නුවේ. ඉතින් මගේ තාප්ප ගාව තියෙන්නේ. ඉතින් මෙයාව කපන්න කියනවා. කපන්න ලෝභයි. පොඩි කාලේ ඉතින් මං ඔහේ වැව්වා. දැන් මේ තාප්පේ. ඉතින් දැන් එයා ගෙඩි දෙනවා එයා ගාව. මං මලුත් වවලා තියෙනවා. බලමු එයා මොන රහද කියලා නේද? ලොකු වුණාම. ස්තුතියි බැලුවට.